සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනාම DM Secret YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ වියලි හිස කෙස් වලට ප්‍රතිකාරයක්. ඇත්තටම මේ ට්‍රීට්මන්ට් එක කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ හිස කෙස් වල වියලි බව නැති කරගන්න. මේ ට්‍රීට්මන්ට් එක කරන්න මුලින්ම අපිට ඕනි වෙනවා හොඳට ඉදුණු අලිපේර ගෙඩියක්. අලිපේර වලින් පුළුවන් අපේ හිස කෙස් වල වියලි බව අවම කරලා අපේ හිස කෙස් වලට හොඳ තෙතමනයක් ලබා දෙන්න. ඒ වගේම අපේ හිස කෙස් වලට හොඳ ෂයිනි ලුක් එකක් ලබා දෙන්නත් මේ අලිපේර වලින් පුළුවන්. ඒ වගේම මේ ඇවකාඩෝ වල මැග්නීසියම් සහ පොටෑසියම් බහුල වෙන නිසා අපේ හිස කෙස් වලට හොඳ සීනුදු බවක් සහ දිලිසෙන පෙනුමක් ලබා දෙන්න මේවා උදව් වෙනවා. ඇත්තටම ඔයාලට පුළුවන් නම් මේ හෙයා මාස්ක් එක සතියට දෙපාරක් වගේ පාවිච්චි කරන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ හිස කෙස් වල තියෙන ගොඩක් ගැටලු වලට විසඳුම් ලබා ගන්න. මේ හෙයා මාස්ක් එක හදාගන්න අලිපේර මදය මේ විදිහට වෙන් කරගෙන අපි ඒකට ඔලිව් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් ඔලිව් තෙල් වෙනුවට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ දෙක හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේ වගේ හොඳ පේස්ට් එකක් හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාලගේ කොණ්ඩෙට ඇප්ලයි කරන්න. මේ හෙයා මාස්ක් එක අපි මුළු කොණ්ඩෙටම ඇප්ලයි කරගන්න ඕනේ. ඒ වගේම මේ හෙයා මාස්ක් එක ඇප්ලයි කරලා විනාඩි 15ක් වගේ තියලා මේක සෝදලා ඉවත් කරන්න ඕනේ. ඔයාලට පුළුවන් නම් ඊට වඩා වැඩි කාලයක් තියාගන්න. ඇත්තටම මේකේ ප්‍රතිඵල වැඩි කරගන්න ඔයාලට පුළුවන්. ඇත්තටම මේ හෙයා මාස්ක් එක පාවිච්චි කරාට පස්සේ ඔයාලටම දැනෙයි ඔයාලගේ කොණ්ඩේ තියෙන වියලි බව ඉක්මනින්ම නැති වෙලා ගිහිල්ලා කියලා. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලත් මේ හෙයා මාස්ක් එක try කරලා බලන්න. ඇත්තටම ඔයාලටත් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. ඒ තමයි ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරගෙන යන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන notification bell එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම බලා ගන්න. හැමෝටම සුබ දවසක්.